ලෝකයේ මිලිටරි සුපිරි බලවතා වන ඇමරිකාව සහ හුදෙකලා රාජ්‍යයක් වන උතුරු කොරියාව බැලූ බැල්මට නම් මේ දෙක අතර කිසිදු සංසන්දනයක් තිබිය නොහැකි බව ඔබට සිතෙන්නට පුළුවන්. නමුත් ඇමරිකාව පවා උතුරු කොරියාව දෙස බලන්නේ දැඩි අවධානයෙන් මෙන්ම යම් බියකින් බව ඔබ දන්නවාද? ඩොලර් බිලියන ගණනක තාක්ෂණය සහ මිලියන ගණනක මිනිස් බලය අතර ඇති සැබෑ ගැටුම කුමක්ද? අද වර්ල්ඩ් ෆැක්ට්ස් SL තුලින් අපි බලමු ඇමරිකාව සහ උතුරු කොරියාව මිලිටරි අතින් ඍජුව සංසන්දනය කළොත් සිදුවන්නේ කුමක්ද කියා. අපි මුලින්ම මුදල් ගැන කතා කරමු. ඇමරිකාව වසරකට ඩොලර් බිලියන 800කට අධික මුදලක් ආරක්ෂාව වෙනුවෙන් වැය කරනවා. ඒක ලෝකයේ වැඩිම ආරක්ෂක වියදම වෙනවා. ඉතින් ස්ටීල් යානා, න්‍යෂ්ටික සබ්මැරීන් සහ අතිනවීන ඩ්‍රෝන තාක්ෂණය ඔවුන් සතු. සංසන්දනාත්මකව උතුරු කොරියාව ආරක්ෂක වියදම ඇමරිකාවට වඩා 100 ගුණයකින් පමණ කුඩා විය හැකියි. නමුත් උතුරු කොරියාවේ විශේෂත්වය තමයි ඔවුන් සතු සීමිත ධනයෙන් අතිවිශාල ප්‍රතිශතයක්. සමහර විට මේක දළදේශීය නිෂ්පාදිතයෙන් 120කට වඩා ඔවුන් වැය කරන්නේ ඔවුන්ගේ හමුදාව දියුණු කරන්න. ඉතින් ඔවුන් තාක්ෂණය අතින් පසුපසින් සිටියත් ඔවුන්ගේ අවධානය යොමු වී ඇත්තේ ඇසිමෙට්‍රිකල් වර්ෆයර් හෙවත් අසමමිතික යුද්ධයකටයි. හරි, ඉතින් ඊළඟට මේ රටවල් දෙක අතර මිනිස් බලය ගැන අපි කතා කරමු. මේකෙදි උතුරු කොරියාව ඉදිරියෙන් ඉන්නවා. ඔවුන් සතු ක්‍රියාකාරී සොල්දාදුවන් සංඛ්‍යාව මිලියන 1.2කට අධිකයි. ඒක ඇමරිකාවේ ක්‍රියාකාරී හමුදාවට වඩා වැඩි. නමුත් ඇමරිකාවේ ශක්තිය තියෙන්නේ ගුණාත්මක භාවය මත. ඇමරිකානු සොල්දාදුවන් ඉතාමත් පොද පුහුණුවක්, නවීන අව්‍යායුධ යුද බිමේ අත්දැකීම් බහුල පිරිසක්. ඉතින් උතුරු කොරියාවේ අතිරේක හමුදාව මිලියන 6කට අධිකයි. යුද්ධයක් ඇති වුණොත් මුළු රටම එකම යුද පිටියක් කරන්න ඔවුන්ට පුළුවන්. ඊළඟට මේ රටවල් දෙක අතර න්‍යෂ්ටික සහ මිසයිල් බලය අපි කතා කරමු. මේක තමයි උතුරු කොරියාවේ ප්‍රධානම අවිය. ඇමරිකාව සතු න්‍යෂ්ටික බෝම්බ ප්‍රමාණය 5000කට අධිකයි. උතුරු කොරියාව සතු ඇත්තේ බෝම්බ 30ක් 60ක් පමණ වෙන්න පුළුවන්. නමුත් උතුරු කොරියාවේ සාර්ථකත්වයේ තියෙන්නේ මේ කුඩා බෝම්බ ප්‍රමාණය ඇමරිකාවට එල්ල කිරීමේ හැකියාව ඔවුන් සතු වීමයි. ඔවුන්ගේ නවතම H-15 සහ H-17 වැනි මිසයිල් මගින් වොෂින්ටනය ඇතුළු ඇමරිකාවේ ඕනෑම නගරයකට න්‍යෂ්ටික ප්‍රහාරයක් එල්ල කිරීමේ හැකියාව ඔවුන්ට තියෙනවා. ඇමරිකාවේ ප්‍රබල මිසයිල් ආරක්ෂණ පද්ධති තිබුණත් එකවර මිසයිල් කිහිපයක් එල්ල වුණොත් ඒවා සියල්ලම නැවැත්වීම දුෂ්කර බව මිලිටරි විශ්ලේෂකයන් පවසනවා. මේ නිසාමයි උතුරු කොරියාව සමග ඍජු යුද්ධයකට යාමට ඇමරිකාව මැලි වෙන්නේ. ඉතින් ඊගාව පොයින්ට් එක තමයි විශේෂ බලකාය සහ සයිබර් බලය. ඇමරිකාව සතු නේවි සීල්ස් වැනි විශේෂ බලකායන් ලෝ හොඳම ඒවා ලෙස සැලකෙනවා. නමුත් උතුරු කොරියාව සතු විශේෂ ක්‍රියාන්විත බලකාය ලෝකයේ විශාලතම එකක් වන අතර ඒ සොල්දාදුවන් ලක්ෂ 2කට අධික පිරිසකින් සමන්විතයි. ඔවුන් යුද්ධයකදී සතුරාගේ පසුපසට ගොස් කඩාකප්පල්කාරී ක්‍රියා සිදු කිරීමට විශේෂ පුහුණුවක් ලබා තිබෙනවා. මෙන්ම උතුරු කොරියාවේ සයිබර් හමුදාව ඇමරිකාවේ මූල්‍ය සහ ආරක්ෂක පද්ධති වලට නිතරම තර්ජනයක් එල්ල කරනවා. ඔවුන් මේ වන විටත් බිලියන ගණනක ට්‍රිට්ටෝ මුදල් සොරකම් කර ඇති බවට චෝදනා එල්ල වෙනවා. සංසන්දනාත්මක බැලුව විට ඇමරිකාව මිලිටරි අතින් උතුරු කොරියාවට වඩා 100 ගුණයකින් ප්‍රබලයි. ඔවුන්ගේ ගුවන් හමුදාව,
නාවික හමුදාව ලොව කිසිදු රටකට සම කළ නොහැකි. නමුත් දුරු කොරියාව කියන්නේ සාමාන්‍ය සතුරෙක් නෙවෙයි. ඔවුන් සතු නැෂ්ටිකාවී සහ අතිවිශාල හමුදාව නිසා ඇමරිකාව සමග ඍජු යුද්ධයක් ඇති වුවහොත් එයින් ඇමරිකාවට වුවද අතිවිශාල හානියක් සිදු විය හැකියි. විශේෂයෙන්ම දකුණු කොරියාව සහ ජපානය වැනි මිත්‍ර රටවල් සම්පූර්ණයෙන්ම විනාශ වීමේ අවධානයක් තියෙනවා. ඉතින් මේ සංසන්දනය ගැන ඔයා මොකද හිතන්නේ? තාක්ෂණයද නැත්නම් නැෂ්ටික තර්ජනයද වඩා බලවත්? ඔයාගේ අදහස කමෙන්ට් කරන්න. මේ වගේ ලෝකයේ හොල්ලන තොරතුරු දිගටම බලන්න World Facts SL අපිව subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම ජය වේවා.